අද මං හදන්න යන්නේ කේසරි. එහෙමත් නැත්නම් රුලන් වලින් හදන රසම රස ඉන්දියානු කෑමක්. ඉතින් මේක අතුරුපසක් විදියට අපිට ගන්න පුළුවන්. අවශ්‍ය කරන ද්‍රව්‍ය ඔයාලට ඩිස්ක්‍රිප්ෂන් එකේ බලා ගන්නත් පුළුවන්. බලමු එහෙනම් කොහොමද මේ රස කේසරි එක හදාගන්නේ කියලා. මුලින්ම සෝස් පෑන් එක රත් වෙන්න තියාගන්නවා. ඒකට ගී මේස හැඳි දෙකක් දාගන්න ඕන. දැන් කජු මද ටිකයි වියලි මිදි ටිකයි දාගෙන මද ගින්දරේ විනාඩියක් වගේ ෆ්‍රයි කරගන්න. විනාඩියකට පස්සේ කජු ටිකයි මිදි ටිකයි හොඳට ෆ්‍රයි වෙලා තියෙන්නේ. ඉතින් මම ඒ ටික මේ විදියට අයින් කරගන්නවා. දැන් කජු ටික බෙදගත්ත සෝස් පෑන් එකටම රුලන් කෝප්ප භාගය දාගෙන මද ගින්දරේ විනාඩි 5ක් හොඳට රුලන් ටික බෙද ගන්න ඕන. රුලන් ටික බෙදගෙන ඉවර වෙලා ඒකත් පැත්තකින් තියාගන්නවා. වතුර කප් එකක් සෝස් පෑන් එකට දාගෙන හොඳට උණු කරගන්න ඕන. වතුර ටික උණු වෙනකොට අපි කලින් බෙදගත්ත රුලන් ටික දාගෙන මද ගින්දරේ විනාඩි 2ක් වගේ මික්ස් කරගෙන උයා ගන්නවා. දැන් වතුර ටික රුලන් ටිකට උරාගෙන තියෙන්නේ. දැන් මේ රුලන් ටිකට සීනි කෝප්ප 4න් 3 දාගෙන ආයෙම හොඳට මික්ස් කරගෙන උයා ගන්නවා. ටික වෙලාවක් යද්දි මේ විදියට සීනි ටික දිය වේගෙන එනවා. එතකොට මං කලින් හදාගත්ත සැෆ්‍රන් රේණු ටිකක් දාගත්ත වතුර මේස හැඳි දෙකක් ඒක මම මේකට එකතු කරගන්නවා. ඔයාලට සැෆ්‍රන් ගන්න නැත්නම් මේ වෙලාවේදී කහ පාට හරි තැඹිලි පාට හරි කලරින් ටිකක් එකතු කරගන්න පුළුවන්. මේ වෙලාවේදීම ගී කෝප්ප 4න් එකත් එකතු කරගෙන හොඳට මික්ස් කරගන්නවා. මික්ස් කරගෙන ඉවර වෙලා විනාඩි 2ක් වහලා මද ගින්දරේ උයා ගන්නවා. දැන් රුලන් මිශ්‍රණය හරි පදමට ඝනට හැදීගෙන එන්නේ. මේ වෙලාවේදී මුලින්ම බෙදලා අපි තියාගත්ත කජු ටිකයි මිදි ටිකයි දාගන්නවා. ඒකටම එනසල් කුඩු ටිකක් දාගෙන හොඳින් මික්ස් කරලා ලිප ඔෆ් කරගන්නවා. දැන් ඔයාලට මේ විදියට කප් එකකට දාලා පිළිගන්වන්නත් පුළුවන්. එහෙමත් නැත්නම් තැටියක තියලා කෑලි කපලා වුණත් පිළිගන්වන්න පුළුවන්. මේක හරිම රස ඉන්දියානු අතුරුපසක්. ඉතින් ඔයාලත් අනිවාර්යයෙන්ම මේක try කරලා බලන්න. ඔයාලත් මේ කෑම හදලා රස බලලා මට කමෙන්ට් එකක් දාන්න. ඒ වගේම තමයි මගේ YouTube channel එක subscribe කරන්න කියලාත් ආරාධනා කරනවා.